අම්මට දැන් උඩ යනවා අඩෝ ඊටුවට දියනවා ඔන්න අදත් ඔයගොල්ලෝ හැමෝම අයිබන් කියලා පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔන්න අද මම කරන්න දීවා ඕගොල්ලෝ මම ඉල්ලපු දෙයක් ඒක අයියා කෙනෙක් කියලා තිබ්බා බැලුම් බෝල උඩ යවන වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් මම අද හිතුවා ඕගොල්ලන්ට ඒක කියලා දෙන්න. එහෙනම් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. මේකට අපිට ඕන වෙනවා මෙන්න මේ වගේ වීදුරු බෝතලයක්. ඒ වගේම කෝස්ටික් සෝඩා ඕන වෙනවා. ඒකට මම කෝස්ටික් සෝඩා අරගෙන තියෙනවා ග්‍රෑම් 100ක් විතර. ඔයගොල්ලන්ට මේ කෝස්ටික් සෝඩා හાર્ඩ්වෙයාර් ෂොප් වලින් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ග්‍රෑම් 100ක් රුපියල් 100ක් වගේ වෙන්නේ. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තියෙන්නේ මම ගත්ත කෝස්ටික් සෝඩා එක. ඔයගොල්ලන්ට ග්‍රෑම් 100ක් 110ක් 120ක් පොඩ්ඩක් එහෙම වුණාට ලොකු වෙල්ලුවක් නැහැ. අඩු කරගන්න එපා. ටිකක් වැඩි වුණාට ගැලුවක් නැහැ. ඊට පස්සේ මේවා මෙන්න මේ විදිහට බෝතලය ඇතුලට දා ගන්නවා මම. ඔයගොල්ලෝ මේවා පාවිච්චි කරද්දී පුළුවන් නම් ග්ලව් එකක් වගේ පාවිච්චි කරන්න. අතේ ගෑවෙන්නේ නැති වෙන්න. මොකද මේවා භාෂ්මිකයි. ඊට පස්සේ අතේ ගෑවුනාට පස්සේ නිකන් අත නිකන් ඇකිලිලා යනවා වගේ නිකන් පිච්චෙනවා වගේ දෙයක් දැනෙනවා. අනිත් ඒක වතුර ගෑවුනාට පස්සේ නිකන් සෙවල සෙවල ගතියක් දැනෙනවා. ඒක නිසා පුළුවන් තරම් හතේ ගා ගන්න නැතුව මේ වැඩේ කරගන්න බලන්න. මට ග්ලව් එකක් ගන්නවත් යාගන්න ඉදියක් තිබ්බේ නැහැ. හදිසියෙ වීඩියෝ කරන්න ඒකයි. අනිත් ඊට පස්සේ මේම අතේ ගෑවිච්ච ඒවා නිකන් අර සෙවල සෙවල ගෑවෙන නිසා මම මේක භාෂ්මික නිසා ඒක උදාසීන කරන්න මෙන්න විදියට අම්ලයක් විදියට විනාගිරි පාවිච්චි කරනවා. ඔයගොල්ලන්ට මේකේ විනාගිරි නැත්තම් දෙහියුෂ පාවිච්චි කරන්නත් පුළුවන් අතේ කෝස්ටික් සෝඩා ගෑවුනොත්. ඊට පස්සේ මම මේකට මෙන්න මේ විදියට පොඩියට කපාගත්ත ඇලුමිනියම් කොටස් දා ගන්නවා. මේකට මම පාවිච්චි කරේ නිකන් අර ඇලුමිනියම් බීඩින් වගේ කොටස් පොඩි කෑලි වලට කපලා. ඔයාලට පුළුවන් තරම් පොඩි කොටස් වලට මේ ඇලුමිනියම් කපා ගන්න. එතකොට මේකේ පෘෂ්ටි වර්ගඵලය වැඩි වෙලා ප්‍රතික්‍රියා කරන ශීඝ්‍රතාවය ඔයගොල්ලන්ට වැඩි කරගන්න පුළුවන්. එතකොට ඉක්මනින් ගෑස් එක හැදෙනවා. අනිත් එක තමයි ඔයගොල්ලෝ YouTube වීඩියෝස් වල තව දැකලා ඇති ඇලුමිනියම් ෆොයිල් පාවිච්චි කරන එක නම් කරන්න එපා බොරු වැඩක්. මොකද ඇලුමිනියම් ෆොයිල් එක තුනී ෂීට් එකක් තියෙන්නේ. මේක ප්‍රතික්‍රියා කරන්න හොඳටම මදි. දානවා නම් එනම් ඇලුමිනියම් ෆොයිල් රෝල් දෙකක් පත්තර ගෙනල්ලා සම්පූර්ණ නිකන් පොඩි කරලා මේක ඇතුලට දාගන්න වෙනවා. ඒක බොරු වැඩක්. ඔය අයින් කරන ඇලුමිනියම් කෑලි ටිකක් ඔය හොයාගන්න පුළුවන් වෙයි. අහලා බලමින් පොඩ්ඩක් බලන්න. ඒවා දාගන්න මෙන්න විදිහට පොඩි කෑලි වලට කරලා. ඊට පස්සේ මේකට වතුර දාගන්න ඕනේ. ඒකට මම පාවිච්චි කරන්නේ මෙන්න විදිහට බැලුම් බෝලේ ඇතුළට වතුර පුරවලා ඒක කෙලින්ම මේක ඇතුළට හලා ගන්නවා. මොකද කලින් අපි වතුර පිරෙව්වොත් මේකේ තියෙන කෝස්ටික් සෝඩා දිය වෙලා ප්‍රතික්‍රියාව සිද්ධ වෙන්න පටන් ගන්න හැදෙන ගෑස් එක අපරාධේ අහක යනවා. ඒ නිසා මම බැලුම් බෝලේට වතුර පුරවලා බැලුම් බෝලේ තියෙන වතුර ටික කෙලින්ම මේක ඇතුළට හලා ගන්නවා. එතකොට ගෑස් එක අපතේ යෑමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒක නිසා තමයි මේ ටෙක්නික් එක මම පාවිච්චි කරන්නේ. අනිත් එක ඔයගොල්ලෝ මේකට වතුර පුරව ගනිද්දී බෝතලෙන් 3න් 2ක් විතර පිරෙන මට්ටමට වතුර පුරව ගන්න. ගොඩ අඩු කරගන්නත් එපා. ගොඩ වැඩි කරගන්නත් එපා. ඊට පස්සේ මේක දාගත්ත වතුර එක හොඳට කෝස්ටික් සෝඩා එක දිය වෙන්න හොඳට මේ විදිහට කලත්තනවා. එතකොට මේකේ තියෙන කෝස්ටික් සෝඩා හොඳට දිය වෙලා අපේ ඇලුමිනියම් කොටස් එක්ක හොඳට ප්‍රතික්‍රියා කරලා ගෑස් එක හැදෙන්න පටන් ගන්නවා. මෙන්න මේ විදිහට ටිකක් හොඳට කලත්ත ගන්න. මෙහෙම ප්‍රතික්‍රියා කරද්දී බෝතලේ ටිකක් රත් වෙයි බය වෙන්න එපා. ලොකුට පුපුරලා යන්නේ නැහැ එහෙම. ඒ වුණාට කෝකටත් ආත්ම ආරක්ෂාවට හොඳ නිසා ටිකක් මේක හොල්ලා ඈත් වෙලා ඉන්න. මේක නිකන් ආයි ප්‍රතික්‍රියා කරන එක නිකන් ගෑස් එක හැදෙන එක අඩුයි වගේ නම් ආයි පොඩ්ඩක් හොල්ලන්න. එතකොට ආපහු හැදෙන්න ගනි. ඔයාලට පේනවා ඇති මේ බබල් දාලා මේ ගෑස් එක තමයි හැදෙන්නේ. ඔයාලට හොඳටම මෙතන පේනවා ඇති විනීත පේන බෝතලයක් තිබ්බනම් මීට වැඩිය හොඳට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මට හොයාගන්න හම්බුන්නේ නැහැ. මේක තමයි හොයාගන්න පුළුවන් උනේ. ඔයාලට පේනවා ඇති දැන් නම් බෝලේ ටිකක් ලොකුවට පිම්බිලා තියෙනවා. මේකට සාමාන්‍ය විනාඩි 15ක් 20ක් විතර ගියා සම්පූර්ණ මේ බෝලේ පිම්බෙන්න. ඒක නිසා හදිස්සි වෙන්න එපා. මේක ටික වෙලාවක් යනවා කොහොමද බෝලේ පිම්බිලා එන්න. ඊට පස්සේ මම මේක ගැට ගහගන්න මෙන්න වගේ නූලක් පාවිච්චි කරනවා. මොකද මේක එළියට අරගෙන ඒ කියන්නේ බෝතලෙන් එළියට ගලවලා අරගෙන ගැට ගහගන්න ගියොත් සමහරට මේක එකතු වෙච්ච ගෑස් එක අහක යන්න පුළුවන්. ඒක නිසා නූලෙන් ගැට ගහගන්නේ. හොඳට මේක නූලෙන් ගැට ගහගෙන ඊට පස්සේ මේකේ ඉතුරු වෙන මේ රබර් කොටස ඇදලා ඒකත් වෙනම ගැටයක් දාගන්න. එතකොට කොහොමත් එයා ගෑස් එක ලීක් වෙන්නේ නැහැ. මෙතන කොහොමද මම විදිහට ගැටයක් දාගන්නවා. ඊට පස්සේ මේ විදිහට ඔයගොල්ලන්ට
ඉඩයවා ගන්න පුළුවන් මේ බැලුන් එක. මේක එළියට ගිහිල්ලා යවලා බලමු කොහොමද උඩට යන්නේ කියලා. හරි ඔන්න තියෙනවා බැලුන් බෝලේ. එහෙනම් අපි මේක අතල්ලා බලමු කොහොමද කොච්චර උඩක් මේක ඇයිද කියලා. අවතරින් දෙන්න දුකයි ඔබ මෙච්චර පුරෝපු එක. ඔන්න අතල්ලා දාලා අපොට්ටයි. ඉතින් ඔන්න ඔය විදිහට ඔයගොල්ලන්ට මේක ගෙදරදී try කරලා බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ බලලා ඔයගොල්ලෝ මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම එහා පැත්තේ යට තියෙන notification bell icon එක click කරොත් ඔයගොල්ලන්ට අපි අලුතෙන් වීඩියෝ එකක් දාපුවම ඒකෙන් notification එක ඔයගොල්ලෝ ගාවට ගෙන්නන්න පුළුවන්. එහෙනම් ඔය ගිහින් එන්න තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. මේක නැතුව යන්න වෙන වෙන්නේ